Hi everyone, I'm Chana Kishara. Today we are going to learn how to use which or that with relative clauses. හොඳයි අපි අද ඉගෙන ගනිමු which එහෙම නැත්නම් that යන පද relative clauses සහිත වාක්‍යවලදී කොහොමද භාවිතා කරන්නේ කියලා. ඔබ දන්නවා which යන පදය ඉංග්‍රීසියෙන් ප්‍රශ්න ඇසීමට භාවිතා කරනවා interrogative pronoun එකක්. එහෙම නැත්නම් ප්‍රශ්නවාචී සර්වනාමයක් විදියට. උදාහරණයක් විදියට ගත්තොත් හිතන්න මම ළඟ පොත් කිහිපයක් තියෙනවා. මම තවත් කෙනෙක්ගෙන් අහනවා which book do you want? which book මොන පොතද? which book do you want? ඔබට අවශ්‍ය මොන පොතද? එමත් නැත්නම් which is your book? which is your book? ඔබගේ පොත කොයි එකද? මොන එකද? සිංහලෙන් ගත්තොත් කොයි මොන කුමන කියන එහෙම නැත්නම් මොන එකද කොයි එකද යන සිංහල අරුත් ඇතිව තමයි මේ which යන පදය ඉංග්‍රීසියෙන් ප්‍රශ්න ඇසීමේදී භාවිතා වෙන්නේ. right? නමුත් අපි දැන් මේ කතා කරන relative clauses සහිත වාක්‍යවලදී which යන පදය එහෙම නැත්නම් that යන පදය හුදු සම්බන්ධක පදයක් විදිහට විතරයි පාවිච්චි වෙන්නේ. සිංහල අරුතක් නැති බව මතක තියාගන්න. අපි සිංහල තේරුමක් දෙන්නේ නැහැ. හරියටම ගත්තොත් relative clauses සහිත වාක්‍යවලදී ප්‍රධාන වාක්‍යයේ සඳහන් යම් දෙයක් යම් අප්‍රාණවාචී දෙයක් එහෙමත් නැත්නම් යම් සතෙක් ගැන අමතර විස්තරයක් දෙන්න තමයි මේ which යන පදයෙන් එහෙම නැත්නම් that යන පදයෙන් ආරම්භ වන relative clause එක clauses අපි භාවිතා කරන්නේ. right? අපි මේ පිළිබඳ පැහැදිලි අවබෝධයක් ලබා ගමු නිදසුන් වාක්‍ය වලින්. right? example number 1 මේ විදිහට කුඩා වාක්‍ය දෙකක් තියෙනවා. they live in a house. ඕන් නිවසක ජීවත් වෙනවා. they live in a house. තවත් වාක්‍යයක් තියෙනවා it is 100 years old. ඒක අවුරුදු 100ක් පැරණි. මට මේ වාක්‍ය දෙක simple present tense වාක්‍ය මේ වාක්‍ය දෙක එකතු කරලා අර්ථාන්විත අදහසක් ගොඩනගා ගන්න ඕන. ඕන් ජීවත් වෙන්නේ අවුරුදු 100ක් පැරණි නිවසකය. right? ප්‍රධාන වාක්‍ය විදිහට අපි මෙතනදී භාවිතා කරන්නේ they live in a house කියන වාක්‍යය. අර it is 100 years old කියන වාක්‍යයේ it වෙනුවට අපි භාවිතා කරනවා which යන පදේ එහෙම නැත්නම් that යන පදේ. which is 100 years old. මෙන්න මේක අපි භාවිතා කරනවා relative clause එක විදියට. which is 100 years old. ඔබ දන්නවා which යන පදේනොත් එහෙම නැත්නම් it is 100 years old කියන වාක්‍යෙන් තිබුණේ. එතන it යන පදයෙන් හැඟෙව්වේ නිවසම තමයි. එහෙමනේ නිවස තමයි අවුරුදු 100ක් පැරණි. it වෙනුවට අපි යෙදුවා which. which යන පදේට හංගවන්නේ නිවස. එහෙනම් මේ which is 100 years old කියන මේ clause එක අපි සම්බන්ධ කරන්න ඕන නිවස කියන the house කියන noun එක ළඟටම. house කියන noun එක ළඟට. එහෙනම් ඒක සම්බන්ධ කරා a house which is 100 years old. කොහොමද මේ කොටස තේරුම් ගන්නේ? a house which is 100 years old. මම නැවතත් අවධාරණය කරනවා which යන පදයට මෙහිදී සිංහල තේරුමක් දෙන්නේ නැහැ. ඒ හුදු සම්බන්ධක පදයක් පමණයි. a house which is 100 years old. අවුරුදු 100ක් පැරණි නිවසක්. ඔහොමයි අපි සිංහලෙන් තේරුම් ගන්නේ. they live in a house which is 100 years old. ඕන් ජීවත් වෙන්නේ අවුරුදු 100ක් පැරණි නිවසක. පැහැදිලි ඇති. okay, let's go to example number 2. මේ විදිහට වාක්‍යයක් තියෙනවා passive voice වාක්‍යයක් කර්මකාරක වාක්‍යයක්. the house is going to be repaired. going to කියන වාක්‍ය රටාවේ passive voice වාක්‍යයක් කර්මකාරක going to be කියන උපකාර be කියන උපකාර ක්‍රියාපද භාවිතා වෙලා තියෙන්නේ passive voice නිසා. ඒ වගේම ප්‍රධාන ක්‍රියාපදේ repair එහි past participle ස්වරූපය repaired භාවිතා වෙලා තියෙනවා. going to be repaired අලුත් වැඩියා කරන්නයි යන්නේ. the house is going to be repaired. නිවස අලුත් වැඩියා කරන්නයි යන්නේ. අලුත් වැඩියා කරන්න යන පුද්ගලයා නැහැ. ඒකයි මම කිව්වේ මේක passive voice වාක්‍යයක් කියලා. right? දෙවෙනි වාක්‍යය තමයි ඉස්සෙල්ලා වගේමයි it is 100 years old. ඒක අවුරුදු 100ක් පැරණි. මට මේ වාක්‍ය දෙක එකතු කරලා අර්ථාන්විත අදහසක් ප්‍රකාශ කරන්න ඕන. මොකක්ද අදහස? අවුරුදු 100ක් පැරණි නිවස අලුත් වැඩියා කරන්නයි යන්නේ. කොහොමද කියන්නේ? දැන් අර it is 100 years old කියන වාක්‍යයේ it වලින් හංගවන්නේ නිවස. එහෙනම් අපි it වත් කරා which යන පදේ යෙදුවා. අපි මෙතන that භාවිතා කරමුකෝ. that is 100 years old. මේක relative clause එක විදිහට භාවිතා කරනවා. එතකොට that යන පදයෙන් හංගවන්නේ මොකද්ද? නිවස. එහෙනම් මේක සම්බන්ධ කළ යුත්තේ නිවස the house කියන noun එක ළඟටමයි. the house that is 100 years old. කොහොමද අපි සිංහලෙන් මේ කොටස තේරුම් ගන්නේ? the house that is 100 years old. අවුරුදු 100ක් පැරණි නිවස. the house that is 100 years old is going to be repaired. දැන් මේක තනි වාක්‍යයක් බවට පත් වුණා. the house that is 100 years old is going to be repaired. අපි relative clause එක the house that is 100 years old කියන කොටස වෙනම තේරුම් ගන්න ඕන. අවුරුදු 100ක් පැරණි නිවස
අලුත් වැඩියා කරන්නයි යන්නේ. The house that is 100 years old is going to be repaired. පැහැදිලි ඇති. උදාහරණ එකේදී relative clause එක වාක්‍ය අගට ගියා. උදාහරණ දෙකේදී relative clause එක වාක්‍ය මුලට ආවා. ඉතින් ප්‍රකාශ කරන අදහස අනුව relative clause එක වාක්‍යයේ මුලට එන්නත් පුළුවන්, අගට දෙන්නත් පුළුවන්. right. ඉතින් මතක තියාගන්න ප්‍රශ්න ඇසීමේදී ඉංග්‍රීසියෙන් ප්‍රශ්න ඇසීමේදී relative clauses භාවිතා වෙන්න පුළුවන්, භාවිතා කරනවා ඕන තරම්. right. අපි යමු එවැනි ප්‍රශ්නයකට. right. example number 3. ප්‍රශ්නයක් තියෙනවා මේ විදිහට සරල ප්‍රශ්නයක්. Where is the purse? මුදල් පසුම්බිය කෝ? වාක්‍යයක් තියෙනවා simple past tense වලින් it was on the table. it was on the table. එය මේසේ උඩ තිබුණා. was යන බී ක්‍රියාපදයෙන් දෙන්නේ මෙතන තිබුණා එතන තිබුණු කියන අරුත. right. මට මේ ප්‍රශ්නයත් මේ වාක්‍යයත් එකතු කරලා අර්ථාන්විත ප්‍රශ්නයක් අහන්න ඕන. මේසේ උඩ තිබූ මුදල් පසුම්බිය කෝ? ප්‍රශ්නය අනිවාර්යයෙන් මුලින් අහන්න ඕන. Where is the purse? අර it was on the table කියන වාක්‍යයේ it වලින් හැංගෙව්වෙත් purse එකනේ. මුදල් පසුම්බිය කියන දේ තමයි it යන පදයෙන් හැංගෙව්වේ. එහෙනම් it යන වචනේ නෝඩ අපි යොදනවා which was on the table. මේක relative clause විදිහට භාවිතා කරනවා. which යන පදයෙන් හංගවන්නේ මුදල් පසුම්බියම තමයි. එහෙනම් මේ which was on the table කියන phrase එක clause එක ගෙනල්ලා සම්බන්ධ කරනවා the purse කියන noun එක ළඟට. the purse which was on the table. කොහොමද අපි සිංහලෙන් තේරුම් ගන්නේ? මේසය උඩ තිබූ මුදල් පසුම්බිය. the purse which was on the table. right. where is the purse which was on the table? මේසය උඩ තිබූ මුදල් පසුම්බිය කෝ? where is the purse which was on the table? right. තවත් එවැනි ප්‍රශ්නයකට යමු. example number 4. what is the name of the river? what is the name of the river? the river ගංගාව. the name of the river ගංගාවේ නම. what is the name of the river? ගංගාවේ නම කුමක්ද? වාක්‍යයක් තියෙනවා simple present tense වලින් it flows through your village. flow කියන්නේ ගලාගෙන යනවා. මෙතනදී ඔබට පැහැදිලි ඇති it යන වචනෙන් හංගවන්නේ ගංගාවම තමයි. it flows through your village. එය ඔබේ ගම මැදින් ගලා යයි. through your village ඔබේ ගම මැදින්, ඔබේ ගම හරහා. මට මේ වාක්‍යයත් ප්‍රශ්නයත් එකතු කරලා අර්ථාන්විත ප්‍රශ්නයක් අහන්න ඕන. ඔබේ ගම මැදින් ගලා යන ගංගාවේ නම කුමක්ද? what is the name of the river? අර it වෙනුවට අපි යොදනවා අපි යොදමු මෙතනින් that flows through your village. that යන වචනේ හංගවන්නේ ගංගාවම තමයි. එහෙනම් the river කියන noun එක ළඟට සම්බන්ධ කරනවා මේ that flows through your village කියන clause එක. the river that flows through your village. කොහොමද තේරුම් ගන්නේ අපි සිංහලෙන්? ඔබේ ගම මැදින් ගලා යන ගංගාව. the river that flows through your village. the name of the river that flows through your village. කොහොමද තේරුම් ගන්නේ? ඔබේ ගම මැදින් ගලන ගංගාවේ නම. what is the name of the river that flows through your village? ඔබේ ගම මැදින් ගලන ගංගාවේ නම කුමක්ද? right. පැහැදිලි ඇති. මම මුලින් කිව්වා අප්‍රාණවාචී දේවල් විතරක් නෙමෙයි සතුන් ගැන අමතර විස්තරයක් ලබා දීමේදීත් අපි which එහෙම නැත්නම් that යන පද සහිත relative clauses භාවිතා කරනවා. let's go to example number 5. they tried to kill the dog. they tried ඔවුන් උත්සාහ කළා. past tense වාක්‍යයක්. they tried to kill ඔවුන් මරන්න උත්සාහ කළා. they tried to kill the dog ඔවුන් බල්ලව මරන්න උත්සාහ කළා. තවත් වාක්‍යයක් තියෙනවා it bit my leg. it bit my leg. ඌ මගේ කකුල සපා කෑවා. bite කියලා කියන්නේ සපා කනවා. එහි past form එක තමයි bit කියලා කියන්නේ. මට මේ වාක්‍ය දෙක එකතු කරලා අර්ථාන්විත අදහසක් ගොඩ ගන්න ඕනේ. මොකද්ද? මගේ කකුල සපා කෑ බල්ලව මරන්න ඕන උත්සාහ කළා. they tried to kill the dog ප්‍රධාන වාක්‍ය. අර it bit my leg කියන වාක්‍යයේ it වෙනුවට it යන වචනෙන් හංගවන්නේ the dog බල්ලවනේ. එහෙනම් it යන වචනේ වෙනුවට which යන පදය යොදනවා. which bit my leg. මේක relative clause එක විදිහට පාවිච්චි කරනවා අපි. which යන වචනේ හංගවන්නේ dog නිසා ඒක සම්බන්ධ කරනවා the dog කියන noun එක ළඟට. the dog which bit my leg. කොහොමද අපි මේක සිංහලෙන් තේරුම් ගන්නේ? මගේ කකුල සපා කෑ බල්ලා. the dog which bit my leg. මගේ කකුල සපා කෑ බල්ලා. they tried to kill the dog which bit my leg. මගේ කකුල සපා කෑ බල්ලව මරන්න ඔවුන් උත්සාහ කළා. right. පැහැදිලි ඇති. let's go to the last example. number 6.
passive voice වාක්‍යයක් මේක present tense passive voice වාක්‍යයක්. The cow is treated as a sacred animal. The cow is treated. මෙතනදී treat කියන වචනයෙන් දෙන්නේ ප්‍රතිකාර කරනවා කියන වචනේ නෙමෙයි සලකනවා කියන අදහස. සලකනවා. The cow is treated. ගවයාට එහෙම නැත්නම් එළදෙනට සලකනවා as a sacred animal. sacred කියන්නේ පූජනීය කියන අදහස තියෙන්නේ. A sacred animal. පූජනීය සත්වයෙක්. As a sacred animal. පූජනීය සත්වයෙක් ලෙස. සම්පූර්ණ තේරුම මොකද්ද? The cow is treated as a sacred animal. ගවයාට එහෙම නැත්නම් එළදෙනට සලකනවා පූජනීය සත්වයෙක් විදිහට. අපි දන්නවා බොහෝ විට විශේෂයෙන්ම හින්දු ජනතාව ගවයාට පූජනීය සත්වයෙක් ලෙස සලකනවා. ඒක තමයි මේ කියලා තියෙන්නේ. right? තවත් වාක්‍යයක් තියෙනවා. It gives us milk. Simple present tense. It gives us milk. ඌ අපට කිරි ලබා දෙනවා. මට මේ වාක්‍ය දෙක එකතු කරලා අර්ථාන්විත අදහසක් ගොඩ ගන්න ඕන. අපට කිරි ලබා දෙන එළදෙන පූජනීය සත්වයෙක් ලෙස සැලකනු ලබයි. right? The cow කියන noun එක ළඟට අපි සම්බන්ධ කරන්න ඕන මොකද්ද? It gives us milk කියන වාක්‍යයේ it කියන්නේ වචනයෙන් හංගවන්නේ අපි දන්නවා the cow ගවයා එළදෙන කියන වචනය තමයි it කියන වචනයෙන් හංගවන්නේ. එහෙනම් it ඉවත් කරලා අපි යොදනවා which gives us milk. මේ clause එක අපි සම්බන්ධ කරනවා the cow කියන noun එක ළඟට. The cow which gives us milk. කොහොමද මේ clause එක phrase එක තේරුම් ගන්නේ? The cow which gives us milk. අපට කිරි දෙන එළදෙන. The cow which gives us milk is treated as a sacred animal. දැන් සම්පූර්ණ වාක්‍යයක් බවට පත් වුණා. මොකක්ද තේරුම? අර clause එක relative clause එක සහිත කොටස වෙනම තේරුම් ගන්න ඕන. අපට කිරි දෙන එළදෙන පූජනීය සත්වයෙක් ලෙස සැලකනු ලබයි. right? පැහැදිලි ඇති. ඉතින් මම විශ්වාස කරනවා මේ relative clauses සහිත වාක්‍ය කොහොමද තේරුම් ගන්නේ? ඒ වගේම relative clauses clause එකක් ප්‍රධාන වාක්‍යයක් සමග සම්බන්ධ කරලා කොහොමද අර්ථාන්විත අදහසක් ගොඩනගන්නේ කියලා ඒ පැහැදිලි අවබෝධයක් ඔබට ඇති. ඉතින් ගොඩාක් ළමයින්ට අමාරුම කාර්යය තමයි මේ relative clause එක ප්‍රධාන වාක්‍යයේ අදාළ ගැළපෙන નિયમિત noun එක සමග සම්බන්ධ කිරීම. ඉතින් මේ පිළිබඳ පැහැදිලි අවබෝධයක් ඔබ සතුව තිබිය යුතුයි. මම නැවත මේ අපි කතා කරපු උදාහරණ වාක්‍ය 6ෙම relative clause එක නැවත මතක් කරනවා. relative clause එක විතරක් නෙමෙයි relative clause එකත් එය සම්බන්ධ වෙන ප්‍රධාන වාක්‍ය noun එකක්. ඒ සම්පූර්ණ කොටස ගත්තාම මේ සම්පූර්ණ phrase එක ගත්තාම තමයි අපිට පැහැදිලි සිංහල අරුතක් දෙන්න පුළුවන්. number 1 a house which is 100 years old. කොහොමද අපි තේරුම් ගන්නේ? a house which is 100 years old. මම නැවත අවධාරණය කරනවා which යන පදයට එහෙම නැත්නම් that යන පදයට මේ relative clauses වලදී සිංහල අර්ථයක් නැහැ. හුදු සම්බන්ධක පදයක් විදියට විතරයි මේක පාවිච්චි වෙන්නේ. a house which is 100 years old. අවුරුදු 100ක් පැරණි නිවසක්. දෙවෙනි උදාහරණෙත් ආවේ එකමයි. the house which is 100 years old. අවුරුදු 100ක් පැරණි නිවස. example number 3. the purse which was on the table. කොහොමද අපි තේරුම් ගත්තේ? the purse which was on the table. මේසය උඩ තිබූ මුදල් පසුම්බිය. number 4. the river which flows through your village. කොහොමද අපි තේරුම් ගත්තේ? ඔබේ ගම මැදින් ගලා යන ගංගාව. number 5. the dog which bit my leg. the dog which bit my leg. මගේ කකුල සපා කෑ බල්ලා. example number 6. the cow which gives us milk. the cow which gives us milk. අපට කිරි දෙන එළදෙන. ඉතින් වඩාත්ම වැදගත් දේ තමයි මේ විදිහට සිංහලෙන් හිතලා ඉංග්‍රීසියට පරිවර්තනය කරගෙන මේ විදිහට phrases තනියම අපිට හදාගන්න පුළුවන් වෙන්න ඕන. ඒ හැකියාව අප සතුව තිබිය යුතුයි. සිංහලෙන් හිතලා ඉංග්‍රීසියට නිවැරදිව translate කරලා මේ විදිහට phrases හදාගන්න පුළුවන් නම් අපිට පුළුවන් එවැනි phrase එකක් ප්‍රධාන වාක්‍යයක් සමග සම්බන්ධ කරලා තනි අර්ථාන්විත අදහසක් ගොඩනගන්න. right? ඉතින් මේ පිළිබඳ තවත් අවබෝධය ලබා දෙන්න මම තවත් උදාහරණ කීපයක් ගන්නම්. මෙතනදී මම සම්පූර්ණ වාක්‍ය නෙමෙයි ගන්නෙ. අර යම්කිසි නාමපදයකුත් ඒ විස්තර කරන relative clause එකකුත්. මෙවැනි phrases කීපයක් මම ඉදිරිපත් කරන්නම්. example number 1. the machine which was repaired yesterday. the machine which was repaired yesterday.
මේක clause එක passive voice past tense passive voice අපි මෙහෙම හිතුවොත් it was repaired එය අලුත් වැඩියා කළා the machine which was repaired yesterday කොහොමද අපි තේරුම් ගන්නේ ඊයේ අලුත් වැඩියා කළ යන්ත්‍රය example number 2 the vegetables which were in the fridge the vegetables which were in the fridge මෙතනදී were යන බී ක්‍රියාපදයෙන් දෙන්නේ තිබුණා එහෙම නැත්නම් තිබුණු කියන අරුත was නැතුව මෙතනදී were භාවිතා වුණේ ඇයි vegetables බහු වචනයි ඒක නිසා the vegetables which were in the fridge ශීතකරණයේ තිබූ එළවලු අන්න එහෙම අපි සිංහලෙන් තේරුම් ගන්න ශීතකරණයේ තිබූ එළවලු example number 3 a book which gives us meanings of words a book පොතක් which gives us meanings of words what meanings of words වචනවල අර්ථයන් අපට වචනවල අර්ථයන් දෙන පොතක් අපි මෙහෙම හිතුවොත් it gives us එය අපට දෙනවා it gives us meanings of words එය අපට වචනවල අර්ථයන් දෙනවා දැන් මේක කොහොමද තියෙන්නේ a book which gives us meanings of words අපට වචනවල තේරුම් දෙන පොතක් අපි මෙහෙම හිතුවොත් ශබ්දකෝෂයක් කියලා කියන්නේ මොකක්ද ඩික්ෂනරි එකක් කියලා කියන්නේ මොකක්ද අන්නේ ඒ සරල අර්ථ දැක්වීමක් කරොත් ඩික්ෂනරි එකක් කියලා කියන්නේ මොකක්ද කියලා අපිට මෙන්න මේ ක්ලෝස් එක පාවිච්චි කරන්න පුළුවන් උදාහරණයකට ගත්තොත් a dictionary is a book which gives us meanings of words ශබ්දකෝෂයක් කියලා කියන්නේ අපට වචනවල තේරුම් දෙන පොතක් අන්නේ විදියට right next example a factory that makes washing machines a factory that makes washing machines මෙතන makes කියන ක්‍රියාපදයෙන් දෙන්නේ manufacture මත නිෂ්පාදනය කරනවා කියන අරුත washing machines නිෂ්පාදනය කරන කර්මාන්ත ශාලාවක් එහෙම නැත්නම් රෙදි සෝදන යන්ත්‍ර නිපදවන කර්මාන්ත ශාලාවක් එහෙම අපි සිංහලෙන් තේරුම් ගන්න the elephant which was killed by hunters අපි මෙහෙම ගත්තොත් past tense passive voice වාක්‍යයක් මේක it was killed ඌව මැරුවා the elephant which was killed by hunters දඩයක්කරුවන් විසින් මැරු අලියා right last example the birds that are endemic to Sri Lanka the birds that are endemic to Sri Lanka endemic කියනවා ආවේනික එහෙම නැත්නම් ඒකදේශික කියන අදහස අපි මෙහෙම ගත්තොත් they are endemic to Sri Lanka මොකක්ද තේරුම උන් ශ්‍රී ලංකාවට ආවේනිකයි they are endemic to Sri Lanka උන් ශ්‍රී ලංකාවට ආවේනිකයි the birds that are endemic to Sri Lanka ශ්‍රී ලංකාවට ආවේනික පක්ෂීන් ඔහොම අපි සිංහලෙන් තේරුම් ගන්නේ ශ්‍රී ලංකාවට ආවේනික පක්ෂීන් ඉතින් මම විශාල උදාහරණ ප්‍රමාණයක් අරගෙන පැහැදිලි කරා වචනෙන් වචනයට පැහැදිලි කරා හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති relative clauses කියන්නේ මොනවද කොහොමද තේරුම් ගන්නෙ කොහොමද relative clauses සිංහලෙන් හිතලා කොහොමද ඉංග්‍රීසියට පරිවර්තනය කරගන්නේ පැහැදිලි අවබෝධයක් උපර ලැබෙන්නේ නැති ඉතින් ඔබට හිතෙනවා නම් මේ වීඩියෝ ලෙසන් එක එකේදී මම පැහැදිලි කරන වේගය වැඩි කියලා ඔබට හිතෙනවා නම් වීඩියෝ ලෙසන් එක කිහිප වතාවක් හරි බලලා හොඳින් අවබෝධ කරගන්න ඒ වගේම relative clauses හා සම්බන්ධයෙන් කිසියම් හෝ ගැටලු තිබේ නම් පහලින් ඇති comment section එකෙන් ඉදිරිපත් කරන්න. ඉතින් මේ lesson එක ඔයාගේ යාළුවන්ටත් අදගත් වෙයි. ඉතින් share කරන්න. මේ වගේ ඉතා සරල බසින් පැහැදිලි කරන English video lessons ඔයාලා ළඟටම ගෙන්න ගන්න පහලින් තියෙන රතු පාට subscribe button එක click කරන්න අමතක කරන්න එපා. හොඳයි. ඉතින් සමුගන්නම්. I'll see you soon in another video lesson. Bye.